මේ තියෙන්නේ දැනට ලෝකේ තියෙන ridiculously powerful motherboards වලින් එකක්. මේ වගේ දෙයක් එක්සිස්ට් වෙනවා කියලා හිතා ගන්නවත් බෑ. Impossible. මේ තියෙන්නේ Gigabyte ලගේ TRX50 AI top motherboard එක. අපි මේ AI කියන දේ දැන් හැමතැනම දකිනවා. අරක AI මේක AI කියලා. ඒත් මේක actual AI motherboard එක. අපි බලමු මේක මෙච්චර ස්පෙෂල් වෙන්න තියෙන ෆීචර්ස් මොනවාද කියලා. මුලින්ම මේකේ VRMs බැලුවොත් ගොඩක් හොඳ ප්‍රීමියම් රොබස්ට් විදියට පවර් මැනේජ් කරන්න තමයි ඩිසයින් කරලා තියෙන්නේ. හෙවි වර්ක්ලෝඩ් එකේදී වුණත් ස්ටේබල් විදියට රන් වෙන්න. DDR5 RAM slots 8ක් එනවා 2 terabyte වෙනකන් අප්ග්‍රේඩ් කරන්න පුළුවන්. මෑඩ්. ඒ වගේම PCI 5 M.2 slots 4ක්. මේකේ dual card wide VGA cards 4ක් එකපාර ගහන්න මල්ටි GPU support උත් ඉන්ක්ලූඩ් වෙනවා. ක්‍රේසි. ඒ වගේම මේකේ බැක් පැනල් එක ගත්තොත් මේකේ Wi-Fi 7 high gain antenna එකක් වගේම තව 10 gigabit Ethernet LAN වගේ ගොඩක් ඉම්පෝටන්ට් දේවල් ඉන්ක්ලූඩ් වෙනවා. මේ වගේ මදර්බෝඩ් එකක් මොන වගේ කට්ටියද යූස් කරන්නේ කියලා බැලුවොත් AI and deep learning, high end servers, game development වගේ කරන අය. Possibilities are endless.